ඔබ පුවත් සටහන සමග පුවත් සටහනෙන් අපි දැන් සූදානම් සමාජීය වශයෙන් දේශපාලන වශයෙන් වැදගත් වූ කරුණු කාරණා කිහිපයක් පිළිබඳව සාකච්ඡා කරන්නට අද පුවත් සටහන විශේෂ සාකච්ඡාවෙන් අපේ ආරාධිතයා බවට පත්වන්නේ සමාජ සවිබල ගැද්දීම් සුබසාධන සහ කන්ද උඩරට උරුමය පිළිබඳ අමාත්‍ය එස්.පී. දිසානායක ඇමතුමා ඇමතුමනි අයිබුවන් සුබෝදයන්සනා කතුමාට මේ දවස්වල දේශපාලනීය තරමක් උණුසුම් වෙලා තිබෙනවා. එහෙම ඒ තාත් දැන් සම්මුතිවාදී රජයට වසර දෙකක් සම්පූර්ණ වුණා. මොකද හිතන්නේ ඔබතුමා දැන් මේ ගෙවුණු කාලය තුළ සම්මුතිවාදී රජය රටට ජනතාවට ලබා දුන්න ප්‍රතිලාභ පිළිබඳව ආණ්ඩුවේ ප්‍රධාන පාර්ශ්වකරුවන් විදිහට ඔබතුමාලා සෑහීමකට පත් වෙනවද? ඔව් ඇත්ත වශයෙන්ම අපි මේ විතරක් නෙවෙයි පහුගිය රජයේ ජනාධිපතිවරයා එතුමාට තව අවුරුදු දෙකක් කාලේ තියදී එතුමා ඉක්මන් ඡන්දෙකට ගියේ. මේ කාරණා අතර ප්‍රධාන කාරණයක් තමයි අපිට ලෝකෙන් එල්ල වෙලා තිබ්බ ලෝකයේ මහා බලවතාව වෙච්ච ඇමරිකා එක්සත් ජනපදයේ ප්‍රධානත්වයෙන් එක්සත් ජාතීන්ගේ සංවිධානය හරහා අපට එල්ල වෙච්ච මහා තර්ජනයෙන් ගැලවීම පිළිබඳ කාරණය තමයි එතුමාගේ ඔළුවේ මුලින් තිබ්බේ, ප්‍රධාන වශයෙන් තිබ්බේ. එතුමා හිතුවේ මේ මම නැවත ජයග්‍රහණය කරලා ගිහලා කොහොම හරි ඉන්දියාව අපේ පැත්තට අරගෙන මම ගිහිල්ලා මේ ප්‍රශ්නෙට මුහුණ දෙනවා කියලා. ඒ වෙනකොට අපිට විරුද්ධව කමිෂනයක් පත් කළා. ඒකෙන් අපි පිළිබඳ පරීක්ෂණ කරලා පරීක්ෂණ වාර්තාව ජනවාරි 23 එන්න තමයි තිබ්බේ. ඒ වාර්තාව ආවනම් ඒකේ තිබ්බ දේවල් එතකොට ලෝකෙ දැනගෙන හිටියේ. ඒ වාර්තාව සකස් වෙමින් තිබ්බේ. ඉතින් අපි යුද අපරාධකාරව හැටියට කියනවා, අපි ඉස්කෝල වලට බොම්බ දැම්මයි කියලා කියනවා, අපි ස්පිටාල වලට බොම්බ දැම්මයි කියනවා, අපි සුදු කොඩි උන්සගෙන ආපු අයව මරලා දැම්මා කියලා කියනවා. ඒ අපි යුද අපරාධකාරව හැටියට නම් කරනවා. ඉතින් එතනින් ක්ෂණිකවම වෙන දේ තමයි අපිට යුරෝපීය ආර්ථික තහනමක් කියන්නේ. ඒ ආර්ථික තහනම ආවනම් අපිට මොකුත් කරගන්න බැරි වෙනවා. රටක් හැටියට මොකද මේ වෙලාවේ මේ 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 ඒෂියන් ඊරායක මත වෙලා තියෙන වෙලාව ආසියාවේ යුගය ඇවිල්ලා තියෙන්නේ. මේ ක්‍රිස්තු වර්ෂ 1600 ගණන් ගත්තම ලෝකයේ බලවත් ආර්ථිකය තිබ්බේ යුරෝපයට නෙමෙයි. යුරෝපේ ඉතාම මේ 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 මනචාර ජීවිතයක් ගත කරන කාලේ ආසියාව සංස්කෘතික වශයෙන්, ආගමික වශයෙන්, බුද්ධි වශයෙන් ඉහළ ශිෂ්ටාචාරයකුත් එක්ක ඉතාම ඉහළ ආර්ථිකයක් තියාගෙන හිටියේ. ඒක ඔය අධිරාජ්‍යවාදීන් ගොඩනැගීමත් එක්ක, යකච්චිත් ගොඩනැගීමත් එක්ක නැති වෙලා ගියා. හැබැයි දැන් ආය අපේ කාලේ ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා මේ ආසියාව නැගිටින්න පටන් අරන් තියෙනවා. ඒ වෙලාවේ අපිට ගැහුවනම් ඒ වගේ එකකින් අපිට අපි විශාල කරදරයකට මුහුණ දෙනවා. අපිට එදිනෙදා කටයුතු කරගෙන යන්න බැරි මට්ටමකට ආර්ථික තත්ත්වය පහළට වැටෙනවා. ඔය ආර්ථික තහංචි තියෙන උතුරු කොරියාව මේ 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 කිව්බා වගේ රටවල් ගත්තම ඔය ඉස්සරහට මොනවද පෙන්නගෙන හිටියත් කර්මාන්ත පැත්තෙන් ඒ රටවල් දෙකම අවුරුදු 200ක් විතර පිටපස්සෙන් ඉන්නේ. පහසුකම් ඇති මිනිසුන්ගේ ජන ජීවිතෙන් අපිට වඩා අවුරුදු 200ක් විතර පිටපස්සෙන් ඉන්නේ ඔය රටවල් දෙකම. ඒ නිසා ඒ වගේම අප්‍රිකානු සමහර රටවලට, සිම්බාබ්වේ රටවලට තහංචි තැන වෙච්ච දේවල් අපි දැක්කා. ඒ නිසා මේ අතර මේ ඔය එක්සත් ජාතීන්ගේ සංවිධාන විසින් කටට එරෙහිව යෝජනා සම්මත කරගත්ත ඉරාකයට වෙච්ච දේ, මේ ලිබියාවට වෙච්ච දේ, මේවා ඒවා කඩාගෙන වැටිච්ච හැටි, ඒවා විනාශ වෙච්ච හැටි, ඒවා දැන් මේ මලමිනි පාරවල් කුණු වෙන අමුසොම් බවට පත් වෙලා තියෙන මේවා සේරම අපේ ඉදිරියේ තිබ්බා. ඉතින් ඒ තත්ත්වෙන් අපි ගොඩ ගියා. ඒ වගේම 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හරහා ආර්ථිකය ප්‍රජාතන්ත්‍රීකරණය කරන්න, ඒ වගේම ආර්ථිකයට ප්‍රජාතන්ත්‍රවාදය හඳුන්වා දෙන්න, ඒ ආඥාදායක බලතල දෙන්න පුළුවන් උපරිමයට මේ ස්වාධීන කොමිසම් සභාවලට දුන්නා. ඒ නිසා ඇත්තටම මේ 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 ලබාගත ජයග්‍රහණ බොහෝ. ඒ වගේම හැබැයි ප්‍රධාන පක්ෂ දෙක මෙහෙම උදාහරණයක් ගන්න මහා ප්‍රජාතන්ත්‍රවාදී රටවලක් නැහැ. එහෙම නැති නිසා මේ පක්ෂ දෙකේ අලුත් අත්දැකීමක්. ඒ නිසා ඒක බොබ උණුසුම් වෙවි තමයි යන්නේ. ඉතින් මේ මම හිතන්නේ මේ
මේක ලෝකයටත් හොඳ පණිවිඩයක් කියලා. නමුත් දැන් ඔබතුමාලගේ පක්ෂයම නියෝජනය කරන ඇතම ඒකාබද්ධ විපක්ෂය නියෝජනය කරන පිරිස් මේ ගෙවුණු වසර දෙක ඉතාමත්ම අසුභවාදී වසර දෙකක් විදිහට තමයි දකින්නේ. අද දවසේදීත් කිසියම් විරෝධතාවක් කොළඹ නගරයේදී ඔවුන් සංවිධානය කරන්නට කටයුතු කරලා තිබෙනවා ලිප්ටන් වටරෝම ආශ්‍රිතව. දැන් මොකක්ද ඇත්තටම මෙවැනි විරෝධතාවල අරමුණ වෙන්නේ? කියන්නේ ඔබතුමාලා මේක සුභවාදී විදිහට දකින්නටත් ඔවුන්ට මේක වෙනස් විදිහට පෙන්නටත් මොකක්ද ඇත්තටම තියෙන වෙනස? නෑ, දැන් ඔය පිරිස අත නායකත්වය දෙන හිටපු ජනාධිපතිතුමායි. එතුමා තමයි බොහොම කලබලෙන් ඇවිල්ලා පක්ෂ නායකත්වය මේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට දෙන්නේ. අපි පෞද්ගලික ගත්තොත් මම මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ජයග්‍රහණය කරා කියලා එතුමා ළඟට ගියේ නෑ. මම එක වෙලාවක චන්ද්‍රිකා මැතිතුමිට කමනාපේලා පක්ෂෙන් එළියට ගියා. ඒ කියන්නේ මම දුක් වෙන මිනිස්සෙක්. ඒ නිසා මම නොසලී පක්ෂයත් එක්ක හිටියා. ඒ පක්ෂයේ මෛත්‍රීපාල ජනාධිපතිතුමාට බාර දුන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමා. එහෙම දීලා ඒකෙන් කැරල්ලක් එළියට ගත්තෙත් ජනාධිපතිතුමාගේ ආශිර්වාද යටතේ. ඔයයි විපක්ෂයට ගියේ, අපි විපක්ෂයේ සිට ඔබතුමාවත් පක්ෂයත් රකින්නවා කියලා තමයි විපක්ෂයට ගියේ. හැබැයි දැන් ඉතින් ඔය කරන්නේ පක්ෂය අඩපණ කරලා, පක්ෂය කඩලා, පක්ෂය මේ බෙලහීන කරලා, පක්ෂයට සපාති කැම කරපුට ලොකුම අපරාධේ නෝ කරන්නේ ඉතින් ඒක එළන් අහන්න ඕනයි කියලා. 66 වන සංවත්සරයේ සැමරීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සූදානම් වෙනවා. ළඟ ළඟම සංවත්සරය එනවා. දැන් මේ විදිහට බෙදීම් පවා තිබෙන පසුබිමක කොයි විදිහටද සැමරුම සංවිධානය කරලා තිබෙන්නේ? කොයි විදිහේ ශක්තිය මේක අපේ 66 වැනි සමුළුව. ඉතින් පක්ෂයට පක්ෂයෙන් වෙන් වී පක්ෂේ කණ්ඩායම කඩාගෙන ගිහිල්ලා ආණ්ඩුව කඩා වැටීම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකත්වයට තිබ්බ එහෙම මේ හත් වතාවක් වෙලා තියෙනවා. ආණ්ඩු කඩා වැටීම් හතර වතාවක් වෙලා තියෙනවා. මමත් එක කණ්ඩායමක් මේ හොපේ කියනවා. ඉතින් හැබැයි මේ අතර දෙබරක් පක්ෂයේ තුන් වරක් ඇත්තටම මේ සිල්ලා මැතිතුමා දසනාය 19 60 ගණන් වල තිබ්බ අරුතද. මොකද කැපී පේන අපටත් මතක අපිත් ක්‍රියාකාරීව හිටපු දෙවරක් පක්ෂයේ බහුතරය පක්ෂෙන් එළියට යන. ඒ තමයි මෛත්‍රීපාල සේනානායක පක්ෂයේ හිටපු නියෝජ්‍ය නායකතුමා. එතුමා පක්ෂයේ බොහොම ආදරණීය නායක කැටිතුරු එක්කනේ. එතුමා සහ එදාහි පක්ෂයේ මහලේකම් එස්.කේ. සූර්යාරච්චි. ඒ වගේම පක්ෂයේ හිටපු දෙවෙනි තුන්වෙනි නායකයා ස්ටැන්ලි තිලකරත්න. ඒ වගේම පක්ෂයේ නායිකාවගේ පුතා අනුර බණ්ඩාරනායක මේ මහින්ද රාජපක්ෂ මෙයා එළියට යන. මෙයා එළියට යනට පක්ෂ ඇත්තටම මධ්‍යම කාර්ය සභාවේ බහුතරය එළියට යනවා. එහෙම ගියාම පක්ෂ ව්‍යවස්ථාවෙන් නම් තිබ්බේ මේ මැතිනිට පක්ෂයේ බලය අහිමිලා පක්ෂයේ බලය මෛත්‍රී පාලසේනායකට යන්න ඕන. මැතිනි ඒ වෙලාව කරේ හදිසියම සියලුම සාකා පල සභාපතිරු ලේකම්මරු අත්තන ගලට කැදෙව්වා. එකට මේ දේශපාලනේ මේ පකරන් සම්මේලනය කියලා කියන්න ඒ සම්මේලනයේදී අර සේරම අස් කරා. හැබැයි ඒක විවස්ථානුකූල නීත්‍යානුකූල බව තිබ්බ එකක් නෙවෙයි. හැබැයි එදා ශ්‍රේෂ්ඨාධිකරණය ඒක පිළිගත්තා. ඒ නිසා මැතිනි බේරුවා. ඊට පස්සේ ඒ ගියාය මට මතකයි මහින්ද රාජපක්ෂ මැතිතුමා රොබර්ට් ඩර්නායක මැතිතුමාලාම කලින් ආපහු ආවා. ඒ ආපුවම ඒ අයට මේ ඒ අය සම්මුඛ පරීක්ෂණයට භාජනය කළා. ඒකේ සභාපතිත්වයේ සිට ඉලංගරත්න මැතිතුමා, කොබහඩු මැතිතුමාත් ඒකේ මේ සමාජිකේ ඒකේ ඊළඟ සමාජිකයා වෙලා හිටියේ ඉන්ද්‍රපාල අබේගිර මැතිතුමා, අපේ පක්ෂයේ තිබුණු නියෝජ්‍ය ලේකම් කෙනෙක්. ඉතින් සමාව අරගෙන ලියුම් දීලා රුපියල් දෙකක් දීලා පක්ෂ සමාජිකත්වයට බැඳිලා තමයි මහින්ද රාජපක්ෂලා අනුරබණ්ඩක්ලා තේරම අපව පක්ෂයට ආවේ. ඒක තමයි වෙච්ච දේ. ඒ වගේම තමයි මේ චන්ද්‍රිකා මැතිනේ, සප්තසිරි වික්‍රමනායක මැතිතුමා, ඊළඟ රත්න මැතිතුමා, අර ඉස්සල්ල වෙලා පක්ෂේ මැතිනේ ආරක්ෂා කරපු අපේ විජය කුමාරණතුංග මැතිතුමා, ඔසි අබේගුණසේකර, මේ අය පක්ෂයෙන් එළියට යනකොට ඒ බහුතරයක් ගියා. මධ්‍යම කාරක සභාවේ බහුතරයක් ගියා. ඔන්න පක්ෂයේ කට්ටියට අල්ලන්න තිබ්බා. හැබැයි ඒ කට්ටිය එහෙම කරේ නැහැ. එළියට ගිහිල්ලා ශ්‍රී ලංකා මහජන පක්ෂය හැදුවා. මහජන පක්ෂය හදලා ටික කාලෙකින් ඒක දිවලා ගියා.
ඒන පොට්ටුවාගේ වල්ට ඒ හයිියෙන් දායංගකක්වත් නෑ දායක දියවෙලා ගිහිල්ලා මට මතකයි චන්ද්‍රකා මැතිනිය මැතිනිය මේ තීන්දු කරා චන්ද්‍රිකා මැතිනයව මම අත්තන ගල්ලෙන් ගන්නවා කියලා. ඊට පස්සේ එතුමිය අනුවරෙල්ලිය තමයි සාකච්ඡාව තිබ්බි. ඒක මම තමයි සංවිධානය කර ඒ සාකච්ඡාවට මැතිනිය ආරාධනා කරලා තිබ්බා හිතපු මහලේකම් ධර්ම සිරිසේනනායකට දීමූට අනුරුද්ධරත්නත්තට සිච්චන් පතිරණන්ට සකේ විවත්නායක එකෙනෙක් කතා වෙන්නේ. අන්තිමට ඒ සාකච්ඡාව හිටිය මමයි මංගල සමරවීරයි චන්ද්‍රිකා මැතිනියයි අපේ තමරයි සිල්මා බණ්ඩාරනායක මැතිනිය. ඒක ඒ දවස් දෙක සාකච්ඡාවෙන් පස්සේ අයිල් ටේක් චන්ද්‍රිකා පොමත්ම ගාලා ලෙද අදස් කම්ටු ඉලෙක්ට්‍රේට් කලෙකව ම කිවට කෙනෙකුටත් තමු යාසනලින් එන්න බැරුණ එන්න බර නිස චන්ද්‍රක මැතිනේ කාපවාය අදත් පිතැකින්නවා ඒ අය සමහරය මාදංගොල මගේ සාකාවෙන්ය සමහරය මංගලක සාකාවෙන්ාව මාතර සමහරයි ජේරාජ්‍ය සංධානය කටානය ඔකතම වෙච්චදේ වෙච්චද ඒ ගිය කණ්ඩායන් එක ගත්තම පොට්ටුව ඉන්න ඒකෙන් දහයකක්වා. දැන් කෙසේ හෝ වර්තමාන ප්‍රධාන පක්ෂ දෙක එකතු වෙලා සම්මුතිවාදී රජයක් බිහි කරලා තිබෙනවා. දැන් අවුරුදු දෙකක් ගෙවි අවසන් අවුරුදු තුනක ඉදිරි ගමනක් තිබෙනවා. මොන වගේ අනාගතයක් පිළිබඳව අපේක්ෂා තිබෙන්නේ? කොයි විදිහයකද ශක්තිමත් රට වෙලාවේ මම හිතන්නේ මගේ පෞද්ගලික මතය අපි එකතු වෙනවද බෙදෙනවද වෙනම යනවද කියන කාරණා පැත්තක තියලා ඉතාම තීරණාත්මක මොහොතකදී මේ ප්‍රධාන පක්ෂ දෙක එකට එකතු වෙලා ආණ්ඩුවක් හැදුවා. ඒකෙන් අපි විශාල මේ ලෝක තර්ජනයකින් ලෝක අර්බුදයකින් අපි ගැලවුණා. ඒ අතර අමතක කරන්න හොඳ නැහැ මේ වෙලාවේ ආසියාව නැගිටිමින් ඉන්න වෙලාව. ඉතින් ඒක නිසා අපි පුළුවන් තරම් උත්සාහ කරන්න ඕන මේ ආර්ථිකය නිවැරදි මාවතට තල්ලු කරන මේ වෙලාව අපි නැගිටින්න රටක් ඇටියට. මොකද ඉන්දුනීසියාව අද නැගිටිනවා, බංග්ලාදේශය අද නැගිටිනවා, තායිලන්තය අද නැගිටිනවා, ඒ වගේම මැලේසියාව අද නැගිටලා. ඉතින් එහෙම තියෙන වෙලාවක අපිට නැගිටින්න තියෙන අවස්ථාවක්. එසම හිතන්නේ ඒකට ප්‍රමුඛතාවය දෙන එක හොඳයි. ඒ අතර අපි තේරුම් ගන්න ඕන මේ පක්ෂ දෙකේ එකිනෙකා එකඟ වෙන්න ඇති කාරණා තියෙනවා. ඒක එහෙම වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. දැන් වමේ පක්ෂ එකතු වෙච්චම සමහර සම සමාජ පක්ෂය කොමියුනිස්ට් පක්ෂය ගත්තොත් ඒ අද වගේ නෙවෙයි එදා ඒකට බොහොම තද න්‍යායාත්මක මේ මතවාදවල හිටියේ. මේ අය ට්‍රොස්කිවාදයේ තදින් විශ්වාස කරා. අර අය ස්ටැලින්ගේ ඒකට මාක්ස්වාදයේ ලෙනින්වාදී කලෙකට ස්ටලින් වාදය හරහා ගොඩනැගිච්ච සෝවියට් දේශේ පැත්තේ හිත ගත්තා. හැබැයි මේ අය එකට වැඩ කරා. එකට වැඩ කරා. ඒ නිසා මම හිතන්නේ චීන කොමියුනිස්ට් පක්ෂය සහ සෝවියට් කොමියුනිස්ට් පක්ෂය ලංකාවේ එකට වැඩ කරා. ඉතින් ඒක නිසා මේ එහෙම මතභේද එකඟ වෙන්න බැරි කාරණා තියෙනවා. හැබැයි ඒත් වැඩ කරගෙන යන්න පුළුවන්. හැබැයි ඉතින් මැතිවරණයක් කරනකොට මේ පක්ෂ දෙක දෙබිලා දෙපැත්තට වෙලා වෙනම තරම් කරන එක හොඳයි. ඒ නිසා ඇත්තටම පළවෙනිදී අපි රට සහ රටේ මේ වෙලාවේ රට නැගිට්ටෝ ගන්න එකට අවධානය යොමු කරලා තීන්දුව తీරන ගන්න එක හොඳයි කියලා තමයි මම හිතන්නේ. හොඳයි. අවසන් වශයෙන් මම ඔබතුමාගෙන් දැනගන්නට කැමතියි දැන් සමෘද්ධි සහනය ලබා දීම සම්බන්ධයෙන් කිසියම් අර්බුදයක් ඉක්ුත් ඇති වුණා. නමුත් දැන් ඒ තීරණ අවලංගු කිරීමට ඔබතුමාලා තීරණය කරලා තිබෙනවා. දැන් අනාගතයේ කුමක් වේද? සමෘද්ධි සහනාධාර ලාභීන් කිසියම් ආකාරයක දෙගිඩියාවකින් සිටිනවා වන්නට පුළුවන්. මොන වගේ තත්ත්වයක් ඉදිරියේදී ඇති වේද? කොයි විදිහකටද මේ සමෘද්ධි වැඩි කරන්න උත්සාහ කරන්නේ? සමෘද්ධි සහනාධාර ලාභීන් අපි මේ අමාත්‍යංශ මම පටන් ගන්නකොට ඇත්තටම එදා රටේ තත්ත්වය ඉතාම නරක ආර්ථික මට්ටමක තිබේකට හේතුව දකුණේ ජනතා විමුක්ති පෙරමුණේ ත්‍රස්තවාදය හා උතුරේ සන්නද්ධ කණ්ඩායම් හතක LTTE නෙවෙයි එතකොට කණ්ඩායම් හතක ත්‍රස්තවාදයේ තිබ්බ වෙලාවක තමයි ඔය 86 88 88 89 90 ගෙවුනේ. ඒ නිසා රටේ දුප්පත්කම 28.8% තිබ්බේ. පාසල් දරුවන්ගේ මන්ද පෝෂණය 39% තිබ්බේ. ළදරු මරණ මාතෘ මරණය ඉතාම ඉහළ මට්ටමක තිබුණා. ඉරකියාව 18% තිබ්බේ. ඒ වෙලාවේ තමයි සමෘද්ධි ව්‍යාපාරය පටන් ගත්තේ. ඒ වෙලාවේ අපි 120 කට විතර
ලක්ෂ 49ක් විතර හිටපු පවුල්වලින් ලක්ෂ 21කට විතර සමගි සහනාධාර දුන්නා. 750යි 650යි 550යි එහෙම. ඉතින් ඒක මේ මේ වෙනකොට පහුගිය කාලේ වට 14 ලක්ෂ 25,661ක් දක්වා අඩු වෙලා තිබ්බා. ඉතින් යම්ම අය සල් බල ගන්නෙලා එයා එළියට ගිහිල්ලා එයා තාම සාර්ථකව වැඩ කටයුතු කරගෙන ජීවත් වෙන අයත් ඉන්නවා. හැබැයි මේ 14 ලක්ෂ 25,000 තුල 10%ක් 15%ක් නුසුදුස්සෝ ඉන්නවා අය. ඒ වගේම 10%ක් 15%ක් එළියේ සුදුස්සෝ සහනාධාරයක් දිය යුතුම අය නැතුව ඉන්නවා කියන චෝදනාව අපිට ලෝක බැංකුව පැත්තෙමුත් ඇවිල්ලා තිබ්බා. ඒ වගේම ජාත්‍යන්තර මුල් ආරම්භවල පැත්තෙමුත් ඇවිල්ලා ඉතියි. ඉතින් දින 100 ආණ්ඩුව වෙලාවේ මේ විෂය තිබ්බේ මේ සජිත් ප්‍රේමදාස මහත්තයා. එතුමා කැබිනට් එකේ තීන්දුවක් අරන් තිබ්බා. එතුමාගේ අනු මේ ගැන පුළුල් සමීක්ෂණයක් කරන්න. ඒක ඒ කට්ටියට ආරම්භ කරන්න බැරුණා. මගේ අතට මේ අමාත්‍යංශය ආවා. මම කරේ මේ ලංකාවේ ඉන්න සංඛ්‍යාලේඛන විශේෂඥයෝ විශ්වවිද්‍යාලයේ හා විශේෂයෙන්ම ජනහ සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂක ජනරාල්තුමා ඇතුළු ප්‍රධානීන් ජනල්ලා අපි මේ ගැන පුළුල් සාකච්ඡා වට දෙක තුනක් කරා. මොකද මමත් වෘත්තියෙන් සමීක්ෂණ නිලධාරියෙක්. මම ජීවිතේ පටන් ගත්තේ එහෙමයි. මම පාර්ලිමේන්තුවේ යනකොටත් සමීක්ෂණ නිලධාරියෙක් කැරිට තමයි හිටියේ. ඉතින් ඒ නිසා මම මේ මමත් බොහෝ උනන්දුවෙන් මේකට සහභාගී වුණා. අපි ලෝකේ තම දියුණු ක්‍රමවේදයක් හැටියට ගොඩනගලා තියෙන මේ මල්ටි ඩයිමෙන්ෂනල් පවටිස මේ පවටි සර්වේ කියන මේ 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 ක්‍රමවේදය. ක්‍රමවේදය අපි ලංකාවට ගලප්පලා ලංකාවේ ප්‍රදේශ අනුව ඒවලට බර තැබීම් කරලා මේ සර්වේ එක පටන් ගත්තා. ඒක පරිගණක ගත කරන්න පුළුවන් විදිහටයි පටන් ගත්තේ. ඉතින් සර්වේ එකට ඉන්න අයයි අලුතෙන් ඉල්ලපු අය ලක්ෂ 23ක් කරා. ඒදී ලක්ෂ මාතිතුමනි මට මම මොකටකට ඔබට බාධා කරනවා. අපි ඊටම ඉක්මනින් වෙලාව බලලා මේ සාකච්ඡාව සමග නැවතත් සම්බන්ධ වෙමු. සටහන සමග පුවත් සටහන විශේෂ සාකච්ඡාව අප සිදු කරමින් ඉන්නේ සමාජ සවිබල ගැනීම සුබසාධන එවැගේම කන්ද උඩරට උරුමය පිළිබඳ අමාත්‍ය එස්.පී. දිසානායක ඇමතුමා සමග දැන් අපි තොරතුරු සාකච්ඡා කළේ මේ සමෘද්ධි සහනාධාරය ලබා දීම සම්බන්ධයෙන් සමීක්ෂණය පිළිබඳව මේ සමීක්ෂණය සිදු කළ ආකාරය පිළිබඳව ඔබතුමා පැහැදිලි කළා. එවැගේම මේ හරහා ගන්න පුතීර්ණ සහය අනාගතය පිළිබඳව ඔබතුමාට තවදුරටත් පැහැදිලි කර පුළුවන්. දැන් මේ ඇත්තටම මේ හදපු මේ සමීක්ෂණ ක්‍රියාදාමයෙන් නිර්ණායක හයක් අතුරු නිර්ණායක 29 එක තමයි කරේ. මේක දිහා බලලා සමහර අය මේක වැරදි අර වැරදි මේක වැරදි කියන හැබැයි අපිට වඩා බොහොම අධ්‍යක්ෂින් තියෙන මේ පිළිබඳ පරීක්ෂණ කරපු එහෙම සංඛ්‍යාලේඛන විද්‍යාඥයෝ විසින් තොරතුරු එකතු කිරීමේ ක්‍රමවේදය හරහා වඩාත් නිවැරදි කියලා හදපු ක්‍රමයක් තමයි ඒ ක්‍රමය. ඒක යටතේ මේ කොළ 17ක තොරතුරු පත්‍රිකාවක් තමයි තිබෙන්නේ. ඒකට පුහුණු කරා. පුහුණු කරලා මේ අය මේ ලක්ෂ 23ම මේ එකතු කරලා ඊට පස්සේ මේවා කම්පියුටරයට ඇතුල් කරා. ඉලක්කම් වල මේක කම්පියුටරයට ඇතුල් කරන්නේ. ඒ ඇතුල් කිරීම කරාට පස්සේ ඒ පිළිබඳව හදපු මුරුදුකාංගයක් කරා. සොෆ්ට්වෙයාර් එකක් කරා. මේ අය වර්ගීකරණය කරගන්න පුළුවන් ටක් ගන්න. ඒ නිසා හුඟක් ප්‍රාදේශීය ලේකම් වල කරේ එහෙම මෙහෙන් කැලි ක්‍රමයට හය කරලා අරගෙන මේක ඇතුල් කරා. ඉතින් දැන් මේකේ පළවෙනි ප්‍රතිඵලය අපි 115 කතේ තියාගෙන දැම්මේ 185 එළියට දැම්මේ. දාපුවම විශාල උද්ඝෝෂණයක් ආවා. අපිට පෙනුණා ඇත්තටම කිසිසේ මේ කැපෙන්න බැරි අය කැපලා ඉන්නේ කිසිසේ. ඉතින් ඇත්තටම දැන් මගේ කාමරේ ඉඳලා මට ඕනම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක ඕනම පවුලක තොරතුරු පත්‍රිකාවකට යන්න පුළුවන්, ලොග් වෙන්න පුළුවන්. මොකද ඒක බොහොම දියුණු ජාලගත කරපු ක්‍රමයකට තමයි හදලා තිබෙන්නේ. ඉතින් අපි ඉක්මනින් ওই මැති ඇමතිවරු දීපු තොරතුරු ගත්තම අරගෙන එම 200ක් විතර ලොග් වෙලා බැලුවා. බලපුවාම අපට පෙනුනේ ඒ හුඟක් කේවල වෙලා තිබ්බ දේ තමයි කම්පියුටරයකට ඇතුල් කිරීමේදී. ඒතු කියන්නේ බරපතල අඩුපාඩුකම් කරලා තියෙනවා. එකක් අපි දැක්කා යක් කීයටවත් කැපෙන්න බෑ. කම්පියුටරයට ගිහලා බලනකොට යාගේ කොළ 17න් 5යි ඇතුල් කරලා තියෙන්නේ. පත්‍රිකාව තව එකක 7යි ඇතුල් කරලා තියෙන්නේ. තව එකක 2යි ඇතුල් කරලා තියෙන්නේ. තොරතුරු පත්‍රිකා පිරවීමේ වැරදක් පිළිබඳව රටේ කතා බහක් තියෙනවා. හැබැයි ඒක
පුහුණු කරලා බොහොම ප්‍රවේශෙන් කරේ. ඒකට සමෘද්ධි නිලධාරි විතරක් නෙවෙයි, ඒකේ ග්‍රාම සේවක අස්සම් කරලා තියෙනවා, ඒ ගමේ ආර්ථික සංවර්ධන නිලධාරිත් අස්සම් කරලා තියෙනවා. ඒ නිසා ඇත්තටම පිරවීම පිළිබඳ අඩුපාඩුවක් තියෙනවා නම් ඒක තාම අඩුයි. අපිට දෙකක් එහෙම හම්බුණා. ඒකත් පුංචි අඩුපාඩු, ප්‍රතිඵලයට එච්චර බලපාන්නේ නැහැ. හැබැයි බරපතලම අඩුපාඩු තිබ්බේ මම කම්පියුටරේට ඇතුල් කරනකොට සමහර කොළ ඇතුල් කරලා නැහැ, සම්පූර්ණයෙන්ම වරද්දලා. ඒ නිසා සමහර පිටු වරද්දලා එහෙම කරලා ඒ නිසා ප්‍රතිඵලය ඉතාම නරක. ඒවත් ඉබ්බ නිසා මම ඉස්සෙල්ලම කරේ මේ මේක කලබල යාව ගමන් මම කරේ මේක ජනවාරි වෙනතුරු කියලා මේක හොයන්න කිව්වා. ඒ අතර අපි මෙහෙන් ලොග් ගිහලා බැලුවා. මේ ඔය මැතිවරණ කියපු ගෙනාව සමහර ඒ පවුල් පිළිබඳ විස්තරම තමයි අපි ගිහලා බැලුවේ. බලපුවම අපට තේරුණා තොරතුරු පරිගණක ගත කිරීමේදී බරපතල වැඩක් වෙලා තියෙන නිසා මම ඒක අවලංගු කරා. දැන් අපි හැම ප්‍රාදේශ ලේකම් කොටාසයකම 3 දෙනෙක් දාලා ඉන්නවා මේ තොරතුරු පත්‍රිකා ප්‍රවේශමෙන් බලන්න හරියට පුරවලාද කියලා. තව 3 දෙනෙක් දාලා ඉන්නවා මේක කම්පියුටර් ගත කිරීමේ අඩුපාඩුවක් තියෙනවා. දැන් ඒ අතර අපිට අලුත් මුදල් ලැබෙන්න පහුගිය කාලේ මම උත්සාහ කරා, ඇත්තට මට ගන්න බැරි අලුත් මුදල් ලැබෙන්න අපිට කම්පියුටර් ඇසිස්ටන්ට් නරු ගන්න ඉඩ දීලා තියෙනවා. ඒ නිසා අපි හොඳ සුසුකම් තියෙන අය ගන්නවා. මම දන්නවා දැන් ඒ ඉඩ කඩ තියෙනවා. ඒ නිසා අපි මේක හරියටම හදලා හරියටම කරලා අවසානයේ ඇත්තටමත් හැබැයි 10-15% සමෘද්ධි සහනාධාර ඒ අයගේ එක්කෝ නැති වෙයි, එක්කෝ අඩු වෙයි, සමහර අයගේ වැඩිත් වෙයි. ඒ වගේම අලුතෙන් 10-15% ඇතුල් වෙයි. ඇතුල් වෙයි. ඒ නිසා මේ ප්‍රතිඵලය තමයි ඒක අපේ. හරි. ඔබතුමාට මෙහෙමින්ම ස්තුතිවන්ත වෙනවා. අන්තර්සේදී මේ තොරතුරු සාකච්ඡා කිරීම සඳහා පුවත්සරණ විශේෂ සාකච්ඡාවට සහභාගි වීම පිළිබඳව සමාජ සවි බල ගැන්වීම් සුබ සාධන සහ කන්ද උඩරට උරුමය පිළිබඳ අමාත්‍ය එස්.පී. දිසානායක ඇමතුමායි අපේ ආරාධනය පිළිගෙන අද පුවත්සරණ විශේෂ සාකච්ඡාවට සහභාගි වුණේ. ඔබතුමාට ස්තුතියි.